අම්මේ උදව්වක් කරන්න ඉතින්. ඈ? ඔව් උදව්වක් කරන්න ඉතින්. හායි මේ සුදු මහත්තයෝ සුදු නෝනලා කොහොමද? ආ ආ ආ හොඳයිනේ thank you කිව්වනේ. ආ ආ ඔය ආසමද? ආ ආ කවන්න දෙකක්. ආ ඔය කන්නේ දෙකක්. හරි. මේ ආ දැන් සතුටු වෙයිද? කියන්න. සතුටු වෙයිද? නම් මොකද්ද? ආ ඔයාගේ නම සුදු නෝනාගේ? ආ හොඳයි හොඳයි. ආ මේ ඔයාගේ නිපැයුම්ද? හොඳයි. වලට ගෙනලා අද වෙන්න. ආ එහෙමද? ආ ඉතින් කෑම එහෙම කාලාද? කෑන ඔයාලා දවල් කාලා. දාලා කාලා ආවේ. හොඳයි හොඳයි ඔයාගේ ව්‍යාපාරයක් කරා යන්නේ. මට හිතුණා අම්මට උදව්වක් කරන්න ඕනි කියලා. මේ පොඩ්ඩක් ඉන්න. මොකද්ද ඕන ඔයාට උදව්ව? කීයක් හරි පොත් එහෙම අරන් යනවා. පොත් වගයක් දාලා තියෙනවා. ඈ ආයේ ඒ පොත් වගයක් ලියලා ඇව්වා. ඒ පොත් ගන්න මේ කොහෙවත් නෑලු. කොහෙවත් නෑ. මේ නෑ ජායලත් කියලා ඇව්වා. ඒ බෝපිටි ඉන්නේ. ආහා. ඒ කියලා ඇව්වා නෑ. ආ හාල් බඩු ටිකක් ගන්න මං උදව්වක් කරන්නම්. ආ සතුටුයි. හරි. එහෙමනම් වඩත් එහෙමයි. එහෙනම් ඔයාගේ වැඩ ටික කරගන්න. එතකොට මේ ඔයා දැන් ඇතිනේ දැන් මේ ළමයි දෙන්නා තරහ යන්නේද? තව චුට්ටෙන් යනවා. තව චුට්ටෙන් යනවා. කොහෙද ගෙවල්? බෝපිටි ඉන්නේ මට වතුර ගෙවල් නම් භාගයයි තියෙන්නේ කඩාවේ. ආ එහෙමද? ටෙලිෆෝන් නම්බරයක් මොකුත් නැද්ද? ටෙලිෆෝන් නම්බරෙත් මේ ටෙලිෆෝන් නම්බරේ පුතාගේ එක දෙන්න. ආ පුතාගේ දෙන්න. ඒතර ඔයාලා කොහොමද දවසේ ජීවිතේ ගෙවන්නේ කොහොමද? මොනවා කරන්නද ඔය මේක විකුණන තමයි ජීවත් වෙන්නේ. බඩගිනි ඉන්න වෙලාවල් තියෙනවද? බඩගින්නේ නැත්තම් ඉන්නවා ළමයි දෙනා මොනවා හරි අරන් දීලා ඉන්නවා ඉතින්. ඒ වෙලාවට මොනවද කරන්නේ? ඉන්න මේක තමයි මේ හැන්දෑවට ඉස්කෝලේ ගිහලා ආපුවම මේක කරගන්න. ආ එහෙමද? හරි. දැන් එහෙනම් සුදු මහත්තයා කොහෙන්ද ඉන්න බලන්න ඉන්නද? ඉන්නවද? ඕ කොහොමද හුරතල් කරන්න පොඩ්ඩක්. ආ මේ මම යනවා. මේ හරිද? මේ හරි. හරි. මේ ඇයි මේක ගෙනත් තිබ්බේ? ආ. කන්න හෝදගෙන කන්න. හරි. මම හෝදගෙන ගෙනාවේ. හරිද? දැන් මෙතන තියලා ආයේ හෝදගෙන කන්න ඈ. හරි. බෑග් එක දාගන්න. හරි. මේ එහෙනම් මම යනවා ඈ. හරි. හරි එහෙනම් ඔයාට බුදු සරණයි හරි. යනවා පුතේ ඈ. හරි. යනවා ඈ. අපි යනවා.